සාදරයෙන් පිළිගන්නවා SLIT Speaks YouTube channel එකට මගේ යාළුවෝ හැමෝම. ඉතින් මම අදනාවේ කොහොමද අපි logo එකක් හදාගන්න අපේ channel එකට. ඉතින් මේකෙදි මම තෝරගන්නවා IP place කියන website එක. ඉතින් යාළුවනේ ඕන තරම් website තියෙනවා. ඉතින් ඒ වලින් අපිට සල්ලි දීලා තමයි මේව ගන්න වෙන්නේ. ඉතින් මම අද පොඩි ටිකක් කියලා දෙන්නේ මේක අපිට ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මම link එක දානවා පළල description එක ඔයාලා ලේසියෙන්ම ගිහින් මේ link එකට යන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මේ තියෙන මේ link එක Face ID කියන link එක මේ website එක. ඉතින් මේකේ තමයි අපි හදාගන්න මේ වගේ logo අපිට හදාගන්න පුළුවන්. ඉතින් බලමු කොහොමද හදාගන්නේ කියලා. ඉතින් යාළුවනේ මුලින්ම අපි කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ තියෙන කියන්නේ මොකද channel එකේ පාරකේ ඉතින් logo කියන එකට යන්න. ඊට පස්සේ එතනදී අපි දැන් ඔයගොල්ලන් channel එකේ නම් technology නම් ඒක ඔයගොල්ලෝ මෙන්න මෙතනදී logos වල එකලා select කරගන්න ඕනේ. මෙන්න මෙතන ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ගේ නම ගහන්න. මම ගහනවා SLIT Speaks කියලා. next button එක click කරලා යන්න ඉස්සරහට. ඊට පස්සේ මෙතන ඉල්ලන ඔයගොල්ලන්ගේ මම ඉස්සෙල්ලා කිව්වේ මෙතනදී ඔයගොල්ලෝ logos all දෙන්න. මම නම් all දුන්නේ. ඉතින් දීලා ඊට පස්සේ මෙන්න මෙතනදී ආය ඔයගොල්ලන්ට select කරගන්න ඕනේ. නැත්නම් එතනදීම select කරගන්නත් පුළුවන් මේ logo pattern එක. දැන් technology නම් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මෙන්න මෙතන click කරලා ඔයගොල්ලන්ගේ logo pattern එක click කරගන්න. ඉතින් gaming ද මොනවද කියලා මේ pic එක දාගන්න. ඉතින් මම technology හින්දා technology මේ pic එක දාගන්න. ඉතින් යාළුවනේ මේක load වෙනවා. ඉතින් මේ වගේ වැටෙනවා අපිට. ඉතින් මෙතනින් ඔයගොල්ලෝ කැමති එක select කරගන්න පුළුවන්. අපිට පුළුවන් මේකේ logo එක වෙනස් කරගන්න. කැමති design එකක් ඉස්සරහම තෝරගන්න ඕන ඔයගොල්ලෝ. මේකේ පල්ලෙහාට යද්දී තියෙන ඕනතරම් logos. මම මේක click කරගන්නවා. ඊට පස්සේ ආවේ මෙන්න මේ වගේ වැටෙනවා අපිට. ඉතින් මෙතනදී අපිට පුළුවන් මේකේ දැන් SLIT කියන එක ලොක් කරන හින්දා මම මෙන්න මෙතන code කියන එක SLIT ගහ ගන්නවා. code කියන එක කපලා ඉතින් ආවේ මෙතන අපිට පුළුවන් අප්ලෝඩ් කරන්න ඔයගලන්ගේ මොකක් හරි logo එකක් තියෙනවා. නැත්නම් මෙතනින්ම අපිට logo එකක් select කරගන්න පුළුවන්. ඒකනේ මම මෙතන හදාගන්නවා. code කියන එකට SLIT දාලා අරක නිකන් තියෙන්නේ.
ඉතින් යාළුවෝ මේ වගේ ඕන දවන විදිහට මේක ඩිසයින් කරලා එඩිට් කරගන්න පුළුවන්. හරි යාළුවනේ ඉතින් මම ලෝගෝ එක දැන් පොඩ්ඩක් වෙනස් කරගන්න යනවා මේක කියලා දෙන්න තියෙනවා. ඉතින් මෙතනදී මෙතන ඊට පස්සේ මෙතන ලෝගෝස් වගේ පෙන්නනවා. ඉතින් මෙතන සර්ච් බටන් එකේ ඔයගොල්ලෝ මේ සර්ච් කරගන්න පුළුවන් ලෝගෝ එකක්. ඔයගොල්ලන්ට ඕන එකක්. ඉතින් නැත්නම් මෙතන ඔක්කොම වැටෙනවා. මෙතනින් පල්ලෙහාට ගියාම මොනතරම් ලෝගෝස් තියෙනවා. ඉතින් මම මෙන්න මේ ලෝගෝ එක තෝරගන්නවා. මේක මෙන්න මේක සෙට් කරගන්නවා. මේ විදිහට නැත්නම් ඉතින් ආවේ මේ කලර් එක මට ඉච්චර අල්ලන්නේ. මම මේක පොඩ්ඩක් වෙනස් කරගන්නවා කලර් එක. අපිට ගියාම පේනවා ඔයගලන්ට මේ කලර් එක තියෙනවා. සෙන්ටර් එකක්. ඉතින් මම මේක වෙනස් කරගන්නවා. හරි යාළුවනේ ඊට පස්සේ මම මේන් කලර් එකත් වෙනස් කරගන්නවා. ඔයගොල්ලෝ කැමති විදිහට මේක වෙනස් කරගන්න. කලර් එකක් දාලා ඔයගොල්ලන්ට කැමති ලෝගෝ එකක් දාලා ඉතින් මෙතනත් මම පොඩි කලර්ස් එක පොඩක් මේකෙන් කලර් එක වෙනස් කරගන්නවා ෆොන්ට් එකේ. ඕන ෆොන්ට් එකක් දාලා කලර් එකක් දාලා හදාගන්න. ඉතින් හරි ගානේ මෙතන බලන්න ඔය බෑග්ග්‍රවුන්ඩ් එක පාටක් දාන්න. කළු හරි කළුන් දැම්මොත් සුදුම තියෙනවා. ඉතින් යාළුවනේ හරි ඔයගොල්ලෝ දාගන්න මේ වගේ ලෝගෝ එක. ඊට පස්සේ යාළුවනේ වැඩේ තියෙන්නේ මේක දැන් ඩවුන්ලෝඩ් කරන්න දෙන්නේ නැහැ නේ අපිට. ඩවුන්ලෝඩ් කරනවා අනිවාර්යෙන් පේ කරන්න. ඉතින් යාළුවනේ මම පොඩි ටිකක් කියන්න ඔයගලන්ට. ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න විදිය දන්නවත් මම හිතනවා හැමෝම දන්නවා කියලා. ගානක් අපින් ඉල්ලනවා. මේ වගේ ගානක්. ඉතින් මේක අපිට කියන්නේ නැති හින්දා අපි ස්ක්‍රීන්ෂොට් එකක් ගන්නවා මේක. මේ ස්ක්‍රීන්ෂොට් එක ගන්න ස්ක්‍රීන් එකේ දාන්න. ඉතින් ඊට පස්සේ යාළුවෝ මේ ස්ක්‍රීන්ෂොට් එක අහලා ඔයගොල්ලෝ පේන්ට් එකේ පේස්ට් කරගන්න ඕනේ. මෙතන පේස්ට් කරගන්න. ඉතින් යාළුවෝ මේ වගේ අපිට පුළුවන් බලන්න ලෝගෝ එක. මෙතන ඊට පස්සේ අපිට ලෝගෝ එක විතර ක්‍රොප් කරගන්න ඕනේ. ක්‍රොප් එකට ගිහින් ඔයගොල්ලෝ යාළුවෝ ක්‍රොප් කරගන්න. මේ වගේ ක්‍රොප් කරගන්න. ක්‍රොප් කළා මේකට ක්ලික් කරලා යාළුවනේ කට් කරගන්න. channel ෆයිල් එකට ගිහින් නිව් එකක් ඕපන් කරගන්න. අරක සේව් කරගන්න එපා. ඊට ඒක යාළුවනේ පේස්ට් කරගන්න ආයෙත්. ඔයගොල්ලෝ කොහොමද මේක මැදට ගෙන්න ගන්න නැත්නම් ඒ සයිස් එක වෙනස් වෙනවා. ඒ හින්දා පුළුවන් තරම් මැදට ගන්න. බලමු.
මැදට තියාගන්න. හරි. ඒකට කිසි ගැටලුවක් වෙන්නේ නැහැ අපිට. ඉතින් යාළුවනේ මේක සේව් කරගන්න. මම අහනවා මේ ලෝගෝ කියලා. මෙතන ලෝගෝ සේව් කරන්න. හරි ඉතින් යාළුවනි එහෙනම් මම ලෝගෝ එක හදාගන්නේ අපිට ඕන විදිහට ඕන එකක් හදාගන්න පුළුවන් ලෝගෝ එකක් ගාලා ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා සේව් කරගන්න තියෙනවා ඉතින් යාළුවනි වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න ෂෙයා කරන්න මේක දන්නේ නැති කට්ටියට අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න ඔයගොල්ලෝ ඉතින් යාළුවනි එහෙනම් යාළුවනේ මම අදට ගිහිල්ලා එන්නම් මගේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න මේ වගේ වීඩියෝ ආපු ගමන් ඔයගොල්ලන් බලන්න එහෙනම් මම ගිහින් එන්න ජය වේවා